සුබ දවසක් යාළුවනේ. අදත් ඔයාලට ගෙනාවා මම අලුත් මැප් එකක් වෙනස් විදිහක්. ඔයාලා මුලින් බලන්න ඉතින් වීඩියෝ ප්ලේ වෙනකොටම කොහොමද මගේ ෆෝන් එකේ පාට කම්පියුටර් එක උනේ කියලා. අන්න ඒ ගැන තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. එහෙනම් යාළුවනේ අපි වැඩේට පටන් ගමු. මෙන්න මේ විදිහට අපි වැඩේ පටන් ගන්නෙ. හොඳයි ඔයාලා මුලින් ඔයාලගේ Play Store මේක Play Store එකේ තියෙන ඇප් එකක්. මම ඇප් එකේ description එකත් පල්ලෙහා link එකේ දාන්නම්. කම්පියුටර් Play Store කියලා සර්ච් කරන කම්පියුටර් launch කියලා තියෙනවා මෙන්න මේ විදිහ ඇප් එකක්. කම්පියුටර් launch. මම දැන් ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. මෙන්න මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න ඕලා. normal ඇප් එකක් ඉන්ස්ටෝල් කරගන්න උදේ ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ මම දැන් ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා බෑක් යනවා. මෙන්න මේක තමයි ඇප් එක WinX launch එක තමයි ඇප් එක ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඇප් එකේ නම පෙන්නන්නේ. මෙන්න මේ ඇප් එක උඩ ක්ලික් කරලා launch වෙන දෙන්න. දැන් ඇප් එක launch වෙනවා. හරිද යන්නේ? මෙන්න මේ විදිහ තමයි වැඩේ වෙන්නේ. ඇප් එක launch වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි දැන් ඔයාලට පේන්නේ ඔයාගේ ෆෝන් එක කලින් තිබ්බ ෆෝන් මෝඩ් එක නැතුව තනිකර ඔයාලා PC එකක් විදිහට ෆෝන් එක වෙනස් වෙලා තියෙනවා. Windows 10 මෝඩ් එකේ ටයිප් එකට PC සිස්ටම් එකට ෆෝන් එක වැස්සලා තිනවා. මෙතන ඉන්ස්ටෝල් ඇප්ලිකේෂන් එකක් තියෙනවා. Galaxy X10 මෝඩ් එකේ ඇප්ලිකේෂන් එකකුත් මෙතනට ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට පේනවා this PC කියලා දෙක මෙන්න දැන් දැකලා බලන්න this PC එක මේක තනිකර කම්පියුටර් එක මේ local this C this D තියෙන ඒ විදිහට තනිකර ඔයාලා PC එක පාවිච්චි කරනවල හොඳම දන්නවා තනිකර PC එකක් විදිහට ෆෝන් එකේ සිස්ටම් එක තනිකර වෙනස් වෙලා තියෙනවා ඔයාලා පේනවා ඇති මෙතනින් බෑක් දෙන්න පුළුවන් මෙතන තියෙන මේ D කියලා පෙන්වන්නේ අපේ chip එක SD card එක තමයි T කියලා පෙන්වන්නේ ඊළඟට මෙතන user කම්පියුටර් එකේ user ගියාට පස්සේ අපේ එන්නේ අපේ ප්‍රෝග්‍රෑම් ඩිස්ක් එකට ඒකම මෙතනත් සිස්ටම් වෙනවා. ඒ වගේ රීසයිකල් බීන් එකක් Teams මාරු කරන WhatsApp ඒවත් තියෙනවා. ඊළඟ මෙතන දෙන අපේ කම්පියුටර් එකේ ස්ටාර්ට් මෙනු එක තමයි මෙතන තියෙන. ඒ විදිහට මෙතන ස්ටාර්ට් මෙනු එකක් ප්ලේ සිස්ටම් එකක් තියෙනවා. මෙතනින් අපේ ෆෝන් එකේ තියෙන ඇප්ස් ටික ඒ විදිහටම මෙතන ස්ටාර්ට් මෙනු එකට ඇවිල්ලා අපේ Windows එකේ softwares install කරලා තියෙන type එකට මේකේ softwares ටික වගේ මේකේ app ටික පෙන්වනවා. ඒ වගේ මෙතන search කරන්න පුළුවන් අපිට පිට ඕන app එකක්. ඒ වගේම මෙතන click කරලා පස්සේ අපිට පුළුවන් වුණා මේ launch එක cancel කරලා අපේ පරණ phone mode එකටම දාන්න මම ඒක ඔයාලට අන්තිමට කරලා පෙන්නන්න. ඒ විදිහට මෙතනක් තියෙනවා mail එක Skype WhatsApp ඒ විදිහට මේ application එකට එන system ටිකක් තියෙනවා. මෙතන මේ දැන් මගේ phone එකේ Skype WhatsApp තිබෙන්නේ නැහැ. මේ application එකේ status ටිකක් තමයි මේ app ටික තමයි මේ Skype WhatsApp කියන්නේ. හරියන්නේ ඊළඟට මෙතන අපි මේව කරපු දේවල් ටික වගේ තමයි මෙතන set වෙන්නේ. ඊළඟ මෙතන ගියාට පස්සේ මෙතන ඔයාලට තියෙනවා search bar එකක් තියෙනවා. අපිට අවශ්‍ය දේ search කරන්න පුළුවන්. මෙතන ඔයාලගේ phone book එක call management ඊළඟ මැද තියෙන්නේ browser එක එතන ඔයාලට එන්නේ. මැද browser එක එනවා. ඊළඟ මෙතන මේ මිනිහෙක්ගේ ලකුණ තියෙන එතනත් අපිට අපේ contacts ටික එනවා. ඊළඟ මෙතන අපේ උඩ ෆෝන් එකේ අපි උඩින් බාර් එක කැරලා ගත්තට පස්සේ ඔයාලට පේනවා signal battery wifi connection bluetooth වගේ තියෙනවනේ. අන්න ඒ ටික මෙතන මේ ඊතලෙන් එනවා. ඒ වගේ මෙතන කොටුවක් පේනව නේද? අන්න ඒ කොටුවෙන් තමයි ඒ උඩින් බාර් එකේම අපිට settings ටික ඒ setting ටික මෙන්න මෙතනට ඇවිල්ලා තිනවා. වෙනම setting scale background වෙනස් කරන්න ඒ වගේ location ඒ වගේ ගොඩාක් දේවල් අපේ ෆෝන් එකේ නැති ෆීචර්ස් ටිකකුත් මේ ඇප් එක කරා මේ අපේ ෆෝන් එකට එන්ටර් වෙනවා. ඒ වගේම වල මෙතෙන් ඔයාලට මෙහෙම පැත්තට පොඩ්ඩක් මේ අපේ වෙනස් කරන්න පුළුවන්. ඒක මේ තියෙන තැන අපේ කම්පියුටරේ වගේ මේකේ තියෙනවා වෙනම මේ Teams තියෙනවා. Teams ගන්න නම් අපිට data on කරන්න වෙනවා. කම්පියුටර් වගේම අපිට apps on තැනකට ඇදලා දාන්න පුළුවන්. මෙතන side එකේ මෙහෙම කරලා ටිකක් තද කරලා මෙහෙම කරලා ඇද්දලා පස්සේ ඔයාලට ඒවි settings මේ ඇප් එක දාසලි කියන්නේ ඇප් එකේ තනිකර වෙනස්කම් කරන්න පුළුවන්. launch default කියලා තියෙනවා. system ඇප් එකේ system setting වෙනස් කරන්න, notification setting, background, screen lock වෙනස් කරන්න, computer launch app කරන්න බෑ. මේකේ බොඩ පස්සේ මේකේ තියෙන වෙනම application වගේ computer launch system එකට වැඩ කරන applications තියෙනවා වෙනම.
ඒ වගේම enable lock තියෙනවා, enable notification alert, hidden app කරන්න පුළුවන්, file manager lock, transparent taskbar. ඒ වගේ ගොඩාක් සිස්ටම් තියෙනවා මේ app එකේ settings වලට ගියත්. එතනින් back ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි මෙතන ඔයාලා search bar එකක් එනවා. ඔයාලටම පේනවා ඉතින් මේක තනිකර දැන් ඔයාලගේ ෆෝන් එකේ සිස්ටම් එකේ තනිකර කම්පියුටර් එක PC එකක් නවා කියලා මම ඔයාලට කියවනේ මේක කලින් මෙතන අර කලින් setting එකට මෙතනින් start menu එකකින් යනකොට මම ඔයාලට පෙන්නන්න දැන් කොහොමද ඔයාලගේ මේ application එකේ මේ mood එකයි කියලා පරණ mobile version එකටම දාගන්න. මෙන්න මෙතන තියෙනවා ඔයාලට පෙන්වනවා power off button එකක් වගේ icon එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් click කරලා do you want to close the launcher කියන එක උඩ yes දෙන්න. අන්න එහෙම yes දුන්නාට පස්සේ යාළුවනේ දැන් ආයෙමත් ඔයාලගේ පරණ mobile version එකටම system එකටම වැටිලා තියෙනවා. ඔන්න ඔකයි යාළුවනේ app එක තැනකට ගිහලා පෙන්වන්න පුළුවන්, පොඩි වෙනසක් කරන්න පුළුවන්, යාළුවන්ට පෙන්වන්න පුළුවන් මෙන්න මගේ ෆෝන් එක PC එකක් කරගත්තයි කියලා. අලුත් app එකක් හරිම වටින app එකක්. ඉතින් ඔයාලත් install කරලා පොඩ්ඩක් අත්හදා බලන්න හොඳට නැද්ද කියලා. ඒ වගේ මට මුලින් කියන්න අමතක වෙච්ච දෙයක් තියෙනවා. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ වැදගත් වීඩියෝස්, වටිනා වීඩියෝස් ඒ වෙලෙම ඔයාලා ළඟට ගෙන්න ගන්න. එහෙනම් යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා එකතු කර ගන්නකම් ඔයාලා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.